Yodha Tanhang Bhatwana Anagaro Paribhaje Tanhava Parikhanang Tamahang Rumi Brahmana බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව යම්කිසි කෙනෙක් තෘෂ්ණාව හැරදමා පැවිදි වෙනවා නම් ආශාවන් හා භවයන් නැති කරගත් ඔහු බ්‍රාහ්මණෙක් වෙනවා. එනිසා අපේ බිනරත් අද ඉඳලා ඒ තත්වෙට පත් වෙනවා. Metekal Gatakarpu Jeevithaya Binaragen Athvena. Australia and then in the gear what I like again in a paladin. Amma bang. Then. Dumb. Hey, Buddha. Nay, auntie. Mummy, Akash singh huye very pura calorie thi enne cake kala the kesal giri wala dikhela. Oya khalam balan ko. Kanna puta kanna oja kanna mata mechchara kanna ba ubrat ekak tiyene akasa den wata nawathina tanakwat tiyenoda o aunty ehen transfer karapu doctor ge quarters tiyena ehe thamai inne it uncle iyet magen ehuwa oya oy nodanna palathakata gihila mokada taniyama duk windenne kiyala අනිත්ක පුතා අංකල්ට පුළුවන් එක කෝල් එකකින් මේක වෙනස් කරන්න. Auntie, I can't tell you that I'm going to get a little bit of a
මොනවාද දොස්තර මහත්තයෙක් කියන දේ අහන්න ඕනේ නේ. ඇයි මොනවද බලන්නේ උඹලවත් පෙරහැරක් කරනවද කියලා බැලුවේ ආ පෙරහැර පෙරහැර පෙන්නයි බොඩ අපේ අප්පච්චි හිටියාන ඈ උඹ දැන් ওই පොල්ලකුත් තරම් දඟලන්නේ නැති විච අප්පච්චිගේ හයිය පෙන්නන්නද දඩකිච්චෝ අපොයි නේ මේ අපේ වත්තේ තරු ගෙඩි කන්න මාන බලන හැලිවඳුරෙක් ඉන්නවා නිකමට හරි ඌ අතර පැන්නොත් දාතබදල දෙකක් දෙන්න මේ පොල්ල අතර ගත්තේ උඹට වැරදිලා ඒ වඳුරෙ නෙමෙයි වැඳිරියා एक एन एक एक नेटवर्क के पटिया के लिए रावटी ला उंबोगे नहीं अंडर मटनान तेरे नए आकाश वो आदमी पात्री मेनस करगन मिच्छरे पुलवां का मत तीर दित ඔය ආර කැලයක් අසර රින්ගන් හදන්නේ කියලා. ස්වේතා. මට ඕස්ට්‍රේලියාව ගිහලා ඉගෙන ගන්න ලැබුණේ මට ලැබුණ ස්කෝල්ලත් එක්ක. ඒ කියන්නේ මං ඉගෙන ගත්තේ මේ රටේ ජීවත් වෙන අහිංසක මිනිසුන්ගේ සල්ලි වලින්. එහෙමකේ මම මේ රටේ මිනිසුන්ට මගේ උතුම්ම ඉෂ්ට කරනවා. මංවත් එක තර්ක කරන්න ඉගෙනගෙන නෑ ආකාශ. අනික මං දන්නවා. මං මොනා කිව්වත් මට ඔයාගේ ගමන නතර කරන්න බෑ කියලා. මං සම්දුදනා සිතා. ඔයා මේ තරම්වත් මාව තේරුම් ගත්තේ ගැන. මං තව කොච්චර කාලයක් කියලා බලන් ඉන්න ද ආකාශ? අවුරුදු 4ක් මාව හිටියේ රටින් පිට. දැන් ආයි රටේ කොනකට මෙ යන්න හදනවා. ඉතින් මං මහදුරක නෙවෙයි ඉන්නේ. පැය 3 4 දුර. ඔයාට තුනන් ඇවිල්ලාන්න පුළුවන්. මතක තියාගන්න ආකාශ මමත් කෙල්ලෙක්. මමත් ආසයි මගේ වැස ඇනිත් කෙල්ලෝ වගේ සතුටින් ඉන්න. ආ ස්විත කොයි වලි පියාගනින් බෙන්තර පස්සේ දාගන්න. දැම්ම ගහමරා ගත්තාම බෙන්තර පස්සේ උඹලා කිරිකිරි බෝලි දාන්නද? ඈ? මේ මචං යා පරක්කුණා. යන්න. යකෝ මේ නැන්දම් හදලා දීපු තේ එක. මං උඹට කේක් කෑල්ලකුයි කේල්ලකුයි ඉතුරු කරලා ආවේ යකෝ. අයියෝ අපේ අම්මත් කොරටුවට ගියත් ඉතින් පැලවෙනවනේ සුදු අපේ අම්ම මොනව කරනවද මන් දන්නේ ඔයත් එන්න මාත් එක්ක වැව ළඟට යන්න. යමුද?
ඇමරිකන් කාර්යය හදන්නේ ලෝකෙටම පොලිස් කාර්යය වෙන්න. මම මේ ආකාශ ගැන හිත හිතා හූල්ලනවා. ඔයා කොහෙවත් යන විකාර වලට දාගෙන දඟලනවා. ශාන්තිනි. ආකාශ සසර කල කෙරිලා තපසට ගියාම වරද්දක් කරලා හිරේ ගියාවත් නෙවෙයිනේ. එයා ගියේ එයා ඉගෙනගත්ත වෘත්තියට. අනික ඒ ළමයාට ඒ ළමයාගේ සෙල්ලම් කාලේවත් නොදී ඔයාමනේ එයාව ડોක්ටර් කෙනෙක් කරන්න දැඟලුවේ. රස්සায় වැරද්දක් නෙමෙයි. ඒකට තෝරගත්ත තැනයි වැරදි. අඳුම ගහන්නේ දන්නේ කියන කෙනෙක්වත් ඉන්න පළාතක්ද? ශාන්තිනි. අපි මේ ලෝකෙට එනකොට අපි කාවද දන්නේ? අපි හැමෝම දැනගත්තේ මෙහෙට ආවට පස්සේ. එහෙව් එකේ මේ හතර කොන දන්න රටේ මොන තනියක්ද? ඔය කිව්වේ අපබ්‍රංශයක්. ඔයා තමයි ওই විකාර දරුවගේ ඔළුවට දාන්නේ. අනික ලෝරක් කැමති නෑ ওই පිස්සු වැඩවලට. පිස්සු කියන්නේ බෙහෙත් දෙන ડોක්ටර්ටත් පිස්සු කියලානේ. Hey, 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 hey!